හිතන්න ඔබ ඉක්මනින් ගමනක් යන්න ලෑස්ති වෙනවා. ඒත් ෆෝන් එකේ බැටරිය බිංදුවයි. නැත්නම් ඔබ විදුලි වාහනයක් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක් පදවන කෙනෙක්. ඒත් ඒ වාහනය චාර්ජ් කරන්න පැය ගණනක් රැඳී ඉන්න වෙනවා. ලිතියම් අයන් බැටරි තාක්ෂණය අපට දීපු ලොකුම ගැටලු තුනක් තියෙනවා. දිගු චාර්ජ් කාලය, ටික දවසකින් ආයු කාලය අඩුවීම සහ පුපුරා යාමේ අවදානම. නමුත් මේ හැම දෙයකටම එකපාරටම විසඳුමක් ලැබුණොත්, ඔව් ඔබ මේ දකින විදිහේ බැටරියක් විනාඩි 5ක් වැනි කෙටි කාලයකින් 0% ඉඳලා 100%ක් චාර්ජ් කරන්න පුළුවන් නම්, අද අපි කතා කරන්නේ ලෝකෙම වෙනස් කරන්න සූදානම් වන අන්න ඒ විදිහේ ග්‍රැෆීන් බැටරි තාක්ෂණය ගැනයි. මුලින්ම අපි බලමු මේ ග්‍රැෆීන් කියන්නේ මොකක්ද කියලා. සරලවම කිව්වොත් ග්‍රැෆීන් කියන්නේ කාබන් පරමාණු තනි ස්තරයකින් සෑදුණු ද්‍රව්‍යයක්. මේක තමයි ලෝකේ තියෙන සැහැල්ලුම, ඒ වගේම වාණය වලටත් වඩා 200 ගුණයක් ශක්තිමත්ම, තඹ වලට වඩා 100 ගුණයකින් ඉහළ සන්නායකතාවයක් සහිත ද්‍රව්‍යයක් වෙන්නේ. බැටරි සඳහා වැදගත් වෙන්නේ මේ ඉහළ සන්නායකතාවයයි. සාමාන්‍ය ලිතියම් බැටරියක ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ සෙමින්. ඒත් ග්‍රැෆීන් බැටරියකදී මේ විස්මිත ව්‍යුහය නිසා ඉලෙක්ට්‍රෝනවලට සුපිරි අධිවේගී මාර්ගයක වගේ වේගයෙන් ගමන් කරන්න පුළුවන්. මේක තමයි විනාඩි 5ක චාර්ජ් එකේ රහස. ග්‍රැෆීන් වල තියෙනවා සුපිරි බලයන් තුනක්. පළවෙනි එක තමයි සුපිරි වේගවත් ආරෝපණය. ඔබට ඔබගේ ඉලෙක්ට්‍රොනික වෙහිකල් එක සම්පූර්ණයෙන්ම චාර්ජ් කරන්න පෙට්‍රල් ගහන්න යන කාලයටත් වඩා අඩු කාලයක් තමයි ගත වෙන්නේ. ඒ කියන්නේ විනාඩි 5යි. මේක තමයි විදුලි වාහන ලෝකයේ ගේම් එක චේන්ජ් කරන ප්‍රධානම සාධකය. සාමාන්‍ය ලිතියම් බැටරි ටික කාලෙකින් චාර්ජ් නොවී යන්නේ අභ්‍යන්තරයේ අයන තැන්පත් වෙලා බැටරි සෛල විනාශ වන නිසායි. ඒත් ග්‍රැෆීන් තාක්ෂණය නිසා මේක නැති වෙලා යනවා. මේ නිසා ලිතියම් බැටරි එකට වඩා 4 ගුණයක වැඩි කාලයක්, ඒ කියන්නේ චාර්ජ් කිරීම් 3500ක් වුණත් එකම කාර්යක්ෂමතාවකින් බැටරිය භාවිත කරන්න පුළුවන්. සාමාන්‍ය ලිතියම් අයන් බැටරියක චාර්ජ් කිරීම් වාර ගණන 800ත් 1000ත් අතර ගණනක් තමයි රඳා පවතින්නේ. ලිතියම් බැටරි අධික ලෙස රත් වීම නිසා තමයි ගිනි ගන්නේ. ග්‍රැෆීන්හි ඇති විශිෂ්ට තාප සන්නායකතාවය නිසා ආරෝපණයේදී හෝ භාවිතයේදී ඇතිවන ඕනෑම තාපයක් ක්ෂණිකව විසිරුවා හරිනවා. ඒ කියන්නේ මේ බැටරි ගිනි නොගන්නා සහ පුපුරා යාමේ අවදානමින් තොර බැටරි වර්ගයක්. මේ වන විට චීනයේ ප්‍රධාන සමාගම් කිහිපයක්ම මේ ග්‍රැෆීන් බැටරි තාක්ෂණය වාණිජ මට්ටමින් නිෂ්පාදනය කිරීමට දැනටමත් සූදානම් වෙලා ඉන්නේ. මේ විප්ලවය ආරම්භ වුණාට පස්සේ ඔබ බැටරි ගැන හිතන කාලය අවසන් වේවි. විනාඩි 5ක් තුළ බැටරිය චාර්ජ් කර දවස් ගණන් භාවිත කරන නව යුගයක් උදා වේවි. ඔබට මේ වගේ අලුත් තාක්ෂණික තොරතුරු ගැන දැනගන්න අවශ්‍ය නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නවා. ජය වේවා.